ඌසෙක් අදින්න සූදානම් වෙන්නේ. ඔගොල්ලොත් ඒක දිහා බලන් ඌසෙක් අදින්න ඔන්න අපි අදින්න පටන් ගන්න යන්නේ. සමම පොඩි අවුමක් ගල්ලවා. ලොකු රවුමක් ගල්ලවා. දැන් පොඩි ට්‍රයැන්ගල් දෙකක් මේම ගාගල්ලවා. මෙතනින් S දෙකට ඔන්න 32ක් කියලා. ඉතින් මේම නහය දාමු. දැන් කකුල් ඇද ගන්න සූදානම් වෙන්නේ. එම කකුල් ඇද ගන්න ඕනේ. හැබැයි එක විදියට මේම ඉස්සෙල්ල එක පටන් ගත්ත දැනෙම මේම ගන්න ඕනේ. දැන් තුන දීගලවා වගේ මේම එක උඩට ගා ගන්නවා. අත කරලා. එන අපි මෙතනදී පිටිපස්සේ කකුල. පොඩි පිටපස්සේ කකුල් ටික අපි ඇදගමු දිගට. වලිගේ මෙතන ඉඳන් ඔහම උඩට ගිහියලවා. මෙතන කොට. මෙතනින් මේමද? හරි. දැන් පස්සේ මේම කෙන්දි මුරුත්ත මෙතනින් මේම වවල් වෙයි ඉදි තුනක්. කියන්නේ. හරි. ඊට පස්සේ මම ඉරක් ගහලා. මේම ඉරක් ගන්න ඕනේ. දැන් අපි මෙතනින් ප්ලාන්ට් එකක් අදින්න වුණා. lagi goraya pitik ඇදලා දැන් අපි චිත්‍රය දැන් අපි පාට කරන්න යන්නේ.